සාදරයෙන් පිළිගන්නවා SL ගියා channel එකට. මම අර කලින් දාලා තිබ්බ Zoom account එකක් හදන හැටි වීඩියෝ එකේ ඒ වීඩියෝ එකේ මම නම සඳහන් කරන්නේ tech by ng කියලා. හැබැයි මන්ට හරියට නමක් හිතුන්නේ නැහැ. ඉතින් මේ නම තමයි දැන් SL ගියා. ඒ නම මට හරියට සෙට් වුණා. ඉතින් දැන් මම ඔයාලට අද කියලා දෙන්න යන්නේ WhatsApp එකේ මේ අපිට කැමති ringtone එකක් දාගන්න. ගොඩක් වෙලාවට ringtone එක එන්නේ අර කෝල් එකක් එනකොට ඒ ringtone එකටනේ. අපි කවුරුත් ගොඩක් කට්ටිය දන්නේ නැතුව ඇති අපි මේ ringtone එක මාරු කරගන්නේ කොහොමද කියලා. ඉතින් මම අද කියලා දෙන්නේ මේ ringtone එක මාරු කරගන්න විදිය. මම ඊට කලින් කියන්න කැමතියි මගේ channel එකේ අද ඉඳන් categories දෙකකට වෙන්න වෙනවා. එකක් තමයි tech, අනිත් එක තමයි gaming. මම ඔයාලා මේ දෙකටම ආසයි නම් පල්ලෙහෙන් කමෙන්ට් එකක් දාගෙන යන්න. අපි යන් දැන් වීඩියෝ එකට. ඉස්සෙල්ලාම ඔයා WhatsApp එකට යන්න ඕන. WhatsApp එකට ගිහිල්ලා මේ මෙතන තිත් තුනක් තියෙනවා. ඒකට ගිහිල්ලා settings වලට යන්න. settings වලට ගිහිල්ලා තියෙනවා notification කියලා. ඒ notification එක click කරන්න. click කරාට පස්සේ මේ තියෙනවා message, groups, calls. මේ calls කියන එකේ ringtone කියන එකට යන්න. ringtone කියන එක ඔයාලට මේ එක එක විදියකට phone එක එක විදියට එනවා. මං යනවා media එකට. ඒකේ තියෙනවා difficult ringtone, none, cartoon, අර අපි call එකක් දානකොට ringtone එකක් තියෙන ඒ වගේ තියෙනවා. මේකෙන් ඔයාලට කැමති එකක් ringtone එකක් දාගන්න. ඔයාලට මෙතන ringtone එකක් add කරගන්න ඕන නම් add යන්න. ඊට පස්සේ තියෙනවා මෙතන ඔයාලට music අපි මම music එකනේ අපිට සින්දුවක් දාගන්න ඕන. music එකට ගියා. ඔයාලට කැමති music එකක් දාගන්න පුළුවන්. මගේ වීඩියෝ එක මෙතනින් ඉවරයි. බලන් හිටියට හැමෝම subscribe කරලා like කරලා අපිට උදව්වක් කරන්න.